සාමාන්‍යයෙන් අපිට ඕනේ ප්‍රෝටීන් රික්වයර්මන්ට් එක දවසකට අපි කැල්කියුලේට් කරන්නේ අපේ බොඩි වේට් එකත් එක්ක. ඒක ගන්න ලේසිම ක්‍රමය තමයි අපේ බොඩි වේට් එක රාත්තල් වලින් අරගෙන ඒකෙන් percentage එකක් ග්‍රෑම් වලට හරවලා තමයි අපිට ඕනේ රික්වයර්මන්ට් එක ගන්න. සාමාන්‍ය ඇක්ටිව් නැති sedentary life ගෙවන මිනිස්සෙක් නම් එයාගේ බර රාත්තල් වලින් අරගෙන ඒ වගේ 0.6ක ග්‍රෑම් ප්‍රමාණයක් ප්‍රෝටීන් ගන්න ඕනේ. නමුත් අපි ඇක්ටිව් එක්කෙනෙක් නම් එහෙම නැත්නම් ජිම් යන එක්කෙනෙක් නම් වර්ක්අවුට් කරන එක්කෙනෙක් නම් ඒක 0.8 ඉඳලා 2 විතර වෙනකම් වැඩි වෙනවා. ඒක උදාහරණයක් විදිහට ගත්තොත් අපි කිලෝ 70ක් මිනිස්සෙක් ගත්තොත් එයාට ඕනේ දවසකට ප්‍රෝටීන් ග්‍රෑම් 92ක් වගේ වැලියු එකක්. නමුත් එයා ඇක්ටිව් නම් ඒක වැඩි වෙනවා 123ක් 308ක් වගේ ලොකු ලෙවල් එකකට. නමුත් මගේ සාමාන්‍ය අත්දැකීම අනුව ලංකාවේ අයට එච්ච ලොකු රේට්ස් ඕනේ නැහැ. අපිට ගන්න පුළුවන් සාමාන්‍ය 0.8ක් 1.5ක් වගේ රේන්ජ් එකේ ප්‍රෝටීන් ඉන්ටේක් එකක් තිබ්බොත් ගොඩක් දුරට අපිට හොඳ ඉම්ප්‍රූව්මන්ට් එකක් ගන්න පුළුවන්. නමුත් ඒ වගේ වැලියු එකක් වුණත් අපිට කෑම වලින් සප්ලයි කරගන්න ගියාම ටිකක් අමාරුයි. USDA එහෙම නැත්නම් United States Department of Agriculture එකේ database එකට අනුව cooked chicken breast grams එක තියෙන protein gram 30ක් විතරයි. ඒ කියන්නේ සාමාන්‍ය sedentary life එකක් ගෙවන මිනිස්සෙක් දවසකට protein chicken gram 300ක් විතර ගන්න ඕනේ. ඒ කියන්නේ අපි යමු chicken gram 500ක් විතර උයන්න ඕනේ. ඒ කියන්නේ සාමාන්‍ය chicken breast එක බර වගේ තමයි එන්නේ. active වෙන්න ඒ amount එක වැඩි වෙනවා. ඒකින්ද ගොඩක් අය කරන්නේ protein supplements use කරනවා. protein supplements ගැනයි protein ගැනයි වීඩියෝ එකක් මේ උඩ හරි පල්ලෙහා හරි ඔය හරි වැටේ ඒක බලන්න පුළුවන්. ඒකේ තියෙනවා ගොඩක් විස්තර ඒ ගැන. නමුත් මෙතන ලොකුම ප්‍රශ්නේ එන්නේ vegans සහ vegetarian athletes වලට. කුකුළුන්ගේ පණ පේරෙනවා. ඒකට ප්‍රධානම හේතුව තමයි සාමාන්‍ය අපේ meat එහෙම නැත්නම් animal based protein sources වලට වඩා vegetarian plant based protein sources වල protein content එක අඩුයි. beef gram 100ක් ගත්තොත් protein gram 30ක් විතර දෙනවා නම් කඩලා හරි මුං ඇට හරි මොකක් හරි protein source එකක ගත්තොත් ඒකේ තියෙන protein content එක ගොඩක් අඩුයි. ඊට අමතරව animal based proteins complete proteins කියලා සලකන්නේ ගොඩක් ඒවා. ඒ වගේම plant based protein sources ගත්තොත් ගොඩක් ඒවා incomplete protein sources කියලා තමයි සලකන්නේ. proteins හැදිලා තියෙන්නේ amino acids වලින්. එතකොට අපිට අවශ්‍ය EAAs එහෙම නැත්නම් essential amino acids වර්ග 9ක් තියෙනවා. ඒ amino acids වර්ග 9ම අපේ ඇඟට අවශ්‍ය ප්‍රමාණයට තියෙනවා නම් මොකක් හරි protein source එක අපි ඒකට කියනවා complete protein source එකක් කියලා. නමුත් මොකක් හරි amino acids වර්ග 9න් එකක් හරි දෙකක් හරි කීපයක් හරි අඩුයි නම් required amount එකට වඩා ඒකට කියනවා අපි incomplete protein source එකක් කියලා. incomplete protein source එකකින් අපිට ඇඟට ලැබෙන benefit එක අඩුයි. complete protein source එකක් ගත්තම ලැබෙන benefit එක වඩා. එහෙම නැත්නම් rice වගේ දෙයක් ගත්තොත් ඒකේ ගොඩක් lysine කියන amino acid එක අඩුයි. ඊට අමතරව අපි ගත්තොත් grains මොනවා හරි එහෙම නැත්නම් කඩල වගේ දෙයක් ඒකේ methionine කියන amino acid එක අඩුයි. ඒ කියන්නේ මේ දෙකම අපි සලකන්නේ incomplete protein sources කියලා. proteins තියෙනවා හැබැයි complete නෑ. ඕ amino acids වර්ග 9ම ඇති වෙන්න නෑ. ඒතකොට අපි protein intake එක complete කරගන්න නම් කරන්න පුළුවන් හොඳම දේ තමයි variety of sources add කරගන්න ඕනේ. ඒක vegetarian විතර නෙවෙයි සාමාන්‍ය meat based protein, animal based protein ගන්න අයටත් අදාළයි. ඒ කියන්නේ අපි කන protein sources variety එකක් ඇතුව කන්න ඕනේ. එක දෙයකට විතරක් limit වෙන්න හොඳ නෑ. රටකජු වලට විතරක් limit වෙන්න හොඳ නෑ. කඩල වලට විතරක් limit වෙන්න හොඳ නෑ. ඒ ඔක්කොම ගන්න ඕනේ. කියන්නේ රටකජු ටිකකුත් ගන්න ඕනේ, කඩල ටිකකුත් ගන්න ඕනේ, soy ටිකකුත් ගන්න ඕනේ. අන්න ඒ විදිහට අපි mix කරන්න ඕනේ. mix කරගත්තම ගොඩක් වෙලාවට අර එක source එකක තියෙන අඩු amino acid එක අනිත් එකෙන් complete වෙන්න තියෙන ඉඩ වැඩි. සාමාන්‍යයෙන් protein වෙන protein sources එහෙම නැත්නම් animal protein sources ගන්න අයටත් අදාළයි. පුළුවන් තරම් variety එකක් add කරන්න. විතර chicken, තව මාළු, beef කරනවා නම් beef අන්න ඒ වගේ පුළුවන් තරම් mix එකක් තියාගන්න. එතකොට අපිට හම්බ වෙන benefit එක වැඩි. ඊළඟ තමයි හරියට දැනගෙන කන දේ කන්න. ඒ කියන්නේ ඕනේ තරම් අපිට තියෙන resources internet එක තියෙනවා, Google search තියෙන, ඊට පස්සේ my fitness pal වගේ application තියෙනවා. අපිට පුළුවන් ඒවා use කරලා search කරලා බලන්න අපි කන එකේ
ප්‍රොෆයිල් එක. එහෙම නැත්නම් ඔය කියන විදිහටම ප්‍රෝටීන් අරව මේවා තියෙනවා කියලා. මොකද මම මේ ළඟදී වීඩියෝ එකක් දැක්කා. එක්කෙනෙක් ගිහලා සුපර් මාකට් එකකට ගිහලා හයි ප්‍රෝටීන් කියලා බ්‍රොකොලි ගොඩක් අරගෙන යනවා. ඉතින් ඇත්තටම බැලුවොත් බ්‍රොකොලි වල එහෙම හයි ප්‍රෝටීන් නැහැ. සාමාන්‍ය පොඩි ප්‍රෝටීන් ප්‍රමාණයක් තියෙනවා. ඊට අමතරව බ්‍රොකොලි වල හයි ප්‍රෝටීන් කියලා කියන්නේ ඩ්‍රයිඩ් වේට් එකක්. ඒ කියන්නේ බ්‍රොකොලි වේලලා ඒකේ වතුර අයින් කරාට පස්සේ තියෙන වේට් එකත් එක්ක තමයි අපිට ඒකේ ප්‍රෝටීන් හයි කියලා කියන්න පුළුවන්. නැත්තම් ප්‍රෝටීන් හයි නැහැ. ඒකින්ද ඒ වගේ ගොඩක් ඉන්නවා ගොන් කතා කියන පුරු කතා කියන. ඒකින්ද පළවෙනි දේ තමයි තමන්ගේ රිසර්ච් කරලා අයිඩියා එකක් ගන්න. ඊට පස්සේ තමන්ට පුළුවන් ඩේටාබේස් එකක් හදාගන්න තමන්ටම මොනවද කියලා. එතකොට අපිට ඕන විදිහට අපිට අයිඩියා එකක් එනවා අපි කන දේ අපේ ඇඟට මොනවද හම්බ වෙන්නේ කියලා. vegetarian එහෙම නැත්නම් vegan protein sources තියෙනවා, complete proteins තියෙනවා. එහෙම නැත්නම් complete amino acid profile එකම තියෙනවා. soya bonji, chia seeds, soy based වෙන products තියෙනවා, tofu වගේ දේවල්. ඒවයි ගොඩක් වෙලාවට amino acid profile එක completelyම තියෙනවා. ඒකින්ද අපි පොඩ්ඩක් research කරලා හොඳ protein sources ටිකක් හොයාගෙන අපි ඒවා අපේ diet එකට add කරගන්න පුළුවන්. ගොඩක් අය කරන දෙයක් තමයි අපි මේ වට්ටක්ක ගෙනාවම වට්ටක්ක විසික් කරන වට්ටක්කයට. නමුත් වෙන රටවල් වල USA වගේ රටවල් වල වට්ටක්කයට ගොඩක් අය කනවා. මොකද වට්ටක්කයට වල තියෙන පෝෂණය කියන්නේ නියුට්‍රිෂන් එක ගොඩක් වැඩි. ඒ වගේම ප්‍රෝටීන් කන්ටෙන්ට් එක ප්‍රෝටීන් පර්සන්ටේජ් එකත් ගොඩක් වැඩි. ඒකින්ද පුළුවන් නම් වට්ටක්කයට වගේ දේවල් පාවිච්චි කරන්න. වට්ටක්කයට කන්නම සෙවල වගේ තියෙනවා. ඒකින්ද හොඳම වැඩේ තමයි වට්ටක්කයට අරගෙන ෆ්‍රයින් පෑන් එක දාලා හොඳට වේලලා ස්පයිසස් මොනවද දාලා කන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා fully vegetarian නෙවෙයි නම් එහෙම නැත්නම් ඕ vegetarian වගේ නම් ඒ කියන්නේ බිත්තර කන කෙනෙක් නම් බිත්තර එකක් එක්ක mix කරලා කන්න පුළුවන්. ඒ වගේ අපිට consume කරන්න පුළුවන් වට්ටක්ක. list එක මම දාන්නම් ගොඩක් complete protein sources vegetarian ස්ලට ගන්න පුළුවන්. ඒවා අපිට පාවිච්චි කරන්න පුළුවන්. තව ප්‍රධානම දෙයක් තමයි amino acid match කරන එක. ඒක ඇත්තටම ඕවර්කිල් එකක් කියලා සැලකන්නේ. ඒක ඇත්තටම සාමාන්‍ය මිනිස්සුන්ට කරන්න අමාරු දෙයක්. ඒකෙදි කරන්නේ අපි එක ප්‍රෝටීන් සෝස් එකක් අරගෙන ඒකේ තියෙන ඇමිනෝ ඇසිඩ් ප්‍රොෆයිල් එක බලලා ඒකට හරියන ඒකේ අඩුතැන් ෆිල් කරන්න පුළුවන් තව ප්‍රෝටීන් සෝස් එකක් අරගෙන ඒ දෙක කම්බයින් කරලා කන එක. අඩුතැන් ෆිල් වෙන තව ප්‍රෝටීන් සෝස් එකක් ඊළඟ වේලට එකතු කරගන්න එක. ඒක ටිකක් ලොකු වැඩක්, අමාරු වැඩක්. ඒකින්ද තමයි සාමාන්‍යයෙන් කියන්නේ කලින් කිව්වා වගේ වැරයිටි එකක් දාගන්න ගොඩක් වර්ග මික්ස් කරගන්න කියලා. උදාහරණයක් විදිහට ගත්තොත් අපිට පුළුවන් vegetables එළවලු ජාතිත් එක්ක nuts add කරගන්න. ඊට පස්සේ rice එහෙම නැත්නම් බත් එක්ක beans වගේ add කරගන්න. beans එක්ක corn add කරගන්න. අන්න ඒ වගේ පෙයා කරලා අපිට ගන්න පුළුවන්. නමුත් මේ දෙක එකවර මිශ්‍ර කරලා එකම වේලට කන්න ඕනේ කියලා දෙයක් නැහැ. දවල්ට rice ගත්තා නම් රැට beans මොනවා හරි දා ගන්න පුළුවන්. එහෙම නැත්නම් රටකජු කඩල අන්න ඒ වගේ දෙයක් දා ගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඕනේ දෙයක් තමයි බත් පිඟානක් කොටක් වගේ ගහගෙන මුංගට හොද්දකින් හැන්දක් දාගෙන කෑවට හරියන්නේ නැහැ. ඒක හරි ප්‍රොපෝෂන්ස් වල තියෙනවා. එක විදිහක් තමයි අපි ප්ලේට් එකක් ගත්තොත් ප්ලේට් එකේ කාලක් වගේ vegetables දාලා අනිත් portions ඒ විදිහේ grains, rice අන්න ඒ විදිහට protein sources වලින් fill කරගන්න පුළුවන්. ඒක කරන්න පුළුවන් පොඩි visual guide එකක් දැන් මම මෙතනින් වැටේ. ඒක බලාගෙන ඒ විදිහටම කරන්න ඕනේ. නමුත් ඒකෙන් පොඩි දලා අදහසක් අරගෙන අපිට පුළුවන් අපිට ඕනේ කෑම එක එහෙම නැත්නම් ඒ වේල හදාගන්න. පොදුවේ පිළිගන්න දෙයක් තමයි vegetarian athletesලා එහෙම නැත්නම් vegetariansලා vegans සාමාන්‍ය පුද්ගලයෙක් ගන්න ප්‍රෝටීන් ප්‍රමාණයට වඩා 10%ක් විතර වැඩි ප්‍රෝටීන් ප්‍රමාණයක් ගන්න එක හොඳයි කියලා. ග්‍රෑම් 90ක් ප්‍රෝටීන් ඕනේ නම් මස් කන එක්කෙනෙක්ට 10%ක් එහෙම නැත්නම් ග්‍රෑම් 100ක් විතර ප්‍රෝටීන් ගන්න ඕනේ vegetarian පුද්ගලයෙක්. ඒක තමයි සාමාන්‍ය ගයිඩ්ලයින් එක. ඒකටත් හේතුව ඔය තියෙන අඩුපාඩුකම් සහ හිස්තැන් කම්ප්ලීට් කරගන්න ඕනේ හින්දා ෆුඩ් වල තියෙන ඩිෆරන්සස් හින්දා ඒ වගේ ගයිඩ්ලයින් එකක් දාලා තියෙනවා. සමහර මිනරල්ස් එහෙම නැත්නම් මයික්‍රෝනියුට්‍රියන්ට්ස් වර්ග වයිටමින් B12 වගේ දේවල් ගොඩක් ඒ වගේ නියුට්‍රියන්ට්ස් හම්බ වෙන්නේ මස් වලින් එහෙම නැත්නම් ඇනිමල් බේස්ඩ් ප්‍රෝටීන් සෝසස් වලින්. ඉතින් ඒ වගේ ඩෙෆිෂියන්සිස් කවර් කරගන්න ගොඩක් වෙලාවට සප්ලිමන්ට්ස් වර්ග පාවිච්චි කරන්න වෙනවා. ඒවා මල්ටි විටමින් එකක් වෙන්න පුළුවන්. ඒක හෙල්ත් කෙයාර් ප්‍රොෆෙෂනල් කෙනෙක්ගෙන් හරියට අහලා හරියට උපදෙස් අරගෙන ඒ වගේ සප්ලිමන්ට් එකකට යන්නත් පුළුවන්.